ගමක හිටපු දඟකාර කොල්ලෙකුට ඕන වුණා පුංචි දඟ වැඩක් කරන්න. එහින්දා කෙහෙල් පොත්තක් පාට විසිකරාම අනතුරු වෙන බව දැන දැනම කෙසෙල් පොත් පාට විසිකරලා ඒ ළමයා බලාන හිටියා මොකද වෙන්නේ කියලා. ලොතරැයි 100 කෙනෙක් ඇවිල්ලා වැටෙනවා, ඉස්සලා වැටෙනවා. ලොතරැයි 100 නැගිටලා ඔගේ 20 මුදලුත් අහුලාගෙන කිසිවක් නොකිය යන්න යනවා. එනිසා දෙවැනි දවසෙත් පුරුද්දට වගේ කෙසෙල් පොතු පාට දාලා මේ දරුව බලාගෙන ඉන්නවා. ඒත් එදා මෝටර් සයිකල් එක ආපු 100 කෙනෙක් ලිස්සලා වැටෙනවා. ලොතරැයි 100 යනවා යන්න. මේ මෝටර් බයික් එක ආපු 100 වැටෙනවා. ඌට ගොඩක් අමාරුයි. ඌ කකුලත් තුවාල වෙලා. මේ දරුව ගොඩක් බය වෙනවා. බය වෙලා මේ මෝටර් බයික් එක ආපු 100ට උදව් කරන්න හිතනවා. උදව් කරනවා. මේ 100ට නැගිටලා යන්නත් බැරි තරම් අමාරුයි. මෙසිය ගෙදරට කතා කරන්න කියලා ෆෝන් එක හොයනවා. ෆෝන් එකත් ඉසි වෙලා. ෆෝන් එක ඩැමේජ් වෙලා. ඌට ගොඩක් හිතට අමාරුයි. මේ දරුවට ගොඩක් බය හිතුණා. එත් මේ සීයා මේ දරුවට කතා කරලා උපදෙස් දෙනවා. කෙහෙල් පොතු, අඹ පොතු, අඹ ඇන, ඊදුරු කටු, ඒ වගේ දේවල් පාට දාන්න එපා. ඒ වගේම පොල් අතු, අතු කැබලි පාර තිබුණොත් අයින් කරන්න කියලා. ඉතින් මේ දරුවා ඒ උපදෙස් පිළිපැදලා ඔහුගේ ගේ ඉස්සරහා තියෙන ඇන, ඊදුරු කෑලි, ඒ වගේම අතු කැබලි අයින් කරනවා. ඔහු හිතනවා මින් පස්සේ කවදාවත් මේ වගේ දේවල් කරන්නේ නැහැ කියලා. මල්ලගේ අදහස් තියෙන පුංචි ළමයි කිසිම අත්දැකීමක් නැහැ. වැඩිහිටි අයගේ පාර තමයි මේ පුංචි ළමයි ගමන් කරන්නේ. අපේ රටේ වැඩිහිටි පරම්පරාවට පරිසරය ගැන, පිරිසුදුකම ගැන, පිරිසුදුකම ගැන කිසිදු උත්සාහයක් ගත්තේ නැති නිසා තමයි අපේ රට තවමත් මේ විදිහට තියෙන්නේ. නමුත් ලෝකයේ තියෙන රටවල් එහෙම නෙමෙයි. මම ඔයගොල්ලන්ට මේ කුඩා දරුවන්ට බලන්න පෙන්වන්නේ නෙදර්ලන්තය කියන රට. මේ රට නෙදර්ලන්තය ශ්‍රී ලංකාවට වඩා කුඩා රටක්. උංගල ප්‍රධාන ආදායම කෘෂිකර්මය. ලෝකයේ ආහාර නිෂ්පාදනය කරන රටවල් අතර ඉහළින්ම ඉන්න රටක්. සරල ජීවිත ගෙවන, ඉහළ ආර්ථිකයක් හිමි බුද්ධිමත් මිනිස්සු වාසය කරන රටක්. අපේ රටත් ඒ රටත් අතර පරිසරයේ පිරිසිදුකම ගත්තම ලොකු වෙනසක් තියෙනවා. ඒ රටේ වැඩිහිටි පරම්පරාව අපේ රටේ වැඩිහිටි පරම්පරාවට වඩා ගොඩක් ඉස්සරහින් හිතන්නේ, ඉදිරියෙන් ඉන්නේ. ඉතින් මම මේ කුඩා දරුවන්ට මේ වගේ වීඩියෝ එකක් පෙන්වන්නේ ඔවුන්
චින්තනම වෙනසකට ලෑස්ති වෙන්න ඕනේ. ඔවුන්ගේ සිතුවිලි මේ වගේ දියුණු රටවල් දිහා බලලා අපේ රටත් පරිසරයත් මේ වගේ පිරිසිදුව රැක ගන්න ඕනේ. මේ කුඩා දරුවෝ ජංගම දුරකථනය හරහා ඒත් එක්කම කම්පියුටරය හරහා මේ ලෝකේ ගොඩක් දේවල් බලනවා. ඉතින් ඔබ ඒ ගොඩක් දේවල් බලන අතර මේ වගේ පරිසරයට තමන්ගේ ජීවිතයට වැදගත් කාරණු කාරණා සොයා බලන්න. මේ අපේ රටේ අලුත් පරම්පරාව අලුත් විදියට හිතලා මේ චින්තනමය වෙනස ඇති කරගන්න. ඉතින් මම අද ඔයගොල්ලන්ට මේ වගේ ලස්සන වීඩියෝ එකක් ගෙනාවේ කුඩා දරුවන්ට බලන්න. මේ වීඩියෝවත් බලලා තවත් තොරතුරු හොයාගෙන ආකල්පමය වෙනසක් ඇති වෙයි කියලා ඉදිරියේදීත් මම මේ වගේ වීඩියෝ අරන් එනවා. ඒ සඳහා මගේ channel එක subscribe කරන්න. ඔබට වඩා මේ ස්තුතියි.